ආයුබෝවන්, Nature Land Property YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපි අද බලන්න ඇවිල්ලා තියෙන මේ මාරවිල බරුදල්පොළ ප්‍රදේශයේ තියෙන පර්චස් 24ක ඉඩමක්. ඔයාලට පේනවා මේ තමයි ප්‍රධාන මාර්ගය. ප්‍රධාන මාර්ගය කියන්නේ හලාවත ඉඳලා බයික් වලට යනකන් යන මාර්ගය. මේකට මුහුණ දාලා තියෙන්නේ. මේක පර්චස් 24යි. මේකේ පොඩි ගෙයක් තියෙනවා වගේ. කාමර දෙක තුනක් තියෙනවා. ප්‍රසංස්කරණය කරලා ගන්න පුළුවන් තත්ත්වයක තියෙන්නේ. දැනටත් කට්ටිය පදිංචි වෙලා ඉන්නවා. මෙතනින් බලමු පිටිපස්සට මේ තියෙන්නේ බීච් එක පේන්නේ. මේකේ පොල් ගස් 10ක් විතර තියෙනවා. ලිඳක් තියෙනවා. ඒ කියන්නේ නල් ලිඳක් සහ සාමාන්‍ය ලිඳක් තියෙනවා. නල් ලිඳෙන් තමයි මේගොල්ලෝ දැනට වතුර පාවිච්චි කරන්නේ. තියෙන නිවසේ පිටිපස්ස පැත්ත. ඇත්තටම ඒ කියන්නේ නිවස නම් ප්‍රතිසංස්කරණය කරලා ගන්න තත්ත්වයක් තියෙන්නේ. පිටිපස්සේ වැටකෑ පඳුරු කීපයක් තියෙනවා. ඒ පේන්නේ ඒ වැටකෑ පඳුරු. ඊට එහා පැත්තෙන් තමයි බීච් එක තියෙන්නේ. නිවස පිටිපස්සෙන් පෙනෙන විදිහ. ඇත්තටම මේක සින්නක්කර ඔප්පු තියෙන කොළඹ ඉඳන් කිලෝමීටර් 60කින් 65කින් විතර වගේ තියෙන, ඒ කියන්නේ පැය එකහමාරකින් විතර වගේ කොළඹ ඉඳලා එන්න පුළුවන් ඉඩමක්. ටුවරිසම් ප්‍රොජෙක්ට් එකකට හොටෙල් එකක්, විලා එකක්, ඒ වගේ දෙයකට නැත්තම් ඇත්තටම පදිංචියට වගේ වුණත් හොඳයි. ඉතින් මොනවා හරි වැඩි විස්තර අවශ්‍ය නම් මේ 07 3 66 16 76 කතා කරන්න. කතා කරලා වැඩි විස්තර දැනගන්න. ඒ වගේම ඇවිල්ලා ඉඩම් බලලා ඊට පස්සේ මිල ගණන් සාකච්ඡා කරන්න පුළුවන්. මේක පර් ලක්ෂ 6ක් තමයි කියන්නේ. ඉතින් මං ආයෙත් විස්තර ටික කියන මේක ඉඩම තියෙන්නේ මාරවිල බරුදල්පොළ සින්නක්කර ඔප්පු තියෙන්නේ බීච් එකට මුහුණ දාලා තියෙනවා. On the beach තියෙන්නේ. ඉතින් අනිත් එක මේ තමයි මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා natureland.lk කියන එකට ගිහිල්ලා තව ලෑන්ඩ්ස් තියෙනවා ඒවා බලන්න. ඉතින් ගොඩක් ස්තුතියි අද Natureland Property YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වුණාට.